ලස්සන ජීවිතයක හරය කුමක්ද? කර්මයද නැතිනම් නිරෝගී ජීවිතයක අවසානය මරණයද? ඒ ප්‍රශ්නවලට පිළිතුරු සොයමින් සිටි මාගේ ජීවිතයට කිසිදු අනතුරු ඇඟවීමක් නොමැතිවම පීයුරු පිළිකාව පැමිණියා. අද මම සිටින්නේ ඒ රෝගය සමග සටන් කරන ගමනකයි. මේ ගමන තුළ මාගේ හිතට නැගුණු බිය, සැක සහ බලාපොරොත්තු ඒ හැම සිතුවිල්ලක්ම ඔබ සමග බෙදා ගන්න මම තීරණය කළා. ඒ වගේම ඒ හැම දේකටම ධනාත්මකව මුහුණ දීමට මට ශක්තිය දුන් මගේ ආදරණීය මහත්තයාගේත් මගේ දරුවන් තිදෙනාගේත් ආදරය සහ සහයෝගය ගැනත් මම ඔබට කියන්නම්. මේ ඩයරි එක තුළින් ඔබ දකින්නේ මට මුලින් දැනුණු රෝග ලක්ෂණ, නිවැරදි වෛද්‍යවරුන් හමු වූ ආකාරය, සිදු කළ වෛද්‍ය පරීක්ෂණ, සැත්කම්, සැත්කමින් පසු මුහුණ දුන් අභියෝග, නැවත සුවය ලබා ගැනීමට ගත් උත්සාහය, ඉදිරියේදී සිදුවන විකිරණ ප්‍රතිකාර, කීමෝ ප්‍රතිකාර, එන්නත්, ඖෂධ, ඒවායේ ඇති අතුරු ආබාධ සහ මේ ගමනේ සෑම වැදගත් අත්දැකීමක්මය. මේ සියල්ල ඔබ වෙත රැගෙන එන්නේ බී කැන්සර් ඩයරි හරහාය. මගේ එකම බලාපොරොත්තුව ඔබේ ආදරණීය කෙනෙකුට පීයුරු පිළිකාව ස්ටේජ් 1 වැනි මුල් අවදියේම හඳුනාගෙන ජීවිතය ආරක්ෂා කර ගැනීමටත් රෝගය තවත් පැතිරීම වැළැක්වීමටත් මේ අත්දැකීම් යම් උපකාරයක් වේවා කියන එකයි. ඔබ තනි වෙලා නැහැ. මේ ගමන අපි එකට යමු.